දෙවනිම සංගීතේ. ඉතින් මෙන්න මේ කතා දෙක ටීවී දරණෙන් විකාශනය වුණු ජනප්‍රියම ඒ වගේම මිනිස්සුන්ගේ හිතගත්තු කතා දෙකක්. ඉතින් මේ වෙනකොට ටීවී දරණ හැක්වීමත් සමග ඒ සියලු කතාන්දර නිමා වෙලා තියෙනවා. ඒ කියන්නේ ටීවී දරණ නැවතත් හැක්ුණා. අපි දන්නවා පහුගිය දවස්වල ටීවී දරණ හැක්වීමට ලක් වුණා. නමුත් ටීවී දරණේ කාර්ය මණ්ඩලය නැවත ඒ YouTube ගිනුම රිකවර් කරන්නට හේතුණා. හැබැයි මේ වෙනකොට නැවතත් ඒ ගිනුම අරගෙන තියෙනවා. ඒ කියන්නේ හැක් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ වෙනකොට කිසිම ටීවී දරණෙන් විකාශනය වුණු දෙවනිම සංගීතයේ ඒ වගේ කිසිම ටෙලි නාට්‍යයක් අපිට මේ වෙනකොට බලා ගන්න බෑ. ඉතින් ඒ හින්දා ප්‍රේක්ෂකයෝ ගොඩක් ආසාවෙන් බලන් ඉන්නවා මොකද්ද දෙවනිම ඉදිරියට වෙන්නේ, මොකද්ද ඉස්සරහට වෙන්නේ, අපිට ආයෙමත් දෙවනිම බලන්න බැරි වේද. මෙන්න මේ වගේ ප්‍රශ්න කීපයක් දෙවනිම ප්‍රේක්ෂකයෝ ඒ වගේම ටීවී දරණ ප්‍රේක්ෂකයෝ රසිකයෝ බලාගෙන ඉන්නවා. ඉතින් ඇත්තටම අද වීඩියෝකින් අරගෙන ආවේ මොනවද දෙවනිම ඉස්සරහට වෙන්නේ, ඒ වගේම අපිට බලන්න බැරුණ පහුගිය කොටසේ මොකද වුනේ, මෙන්න මේ කියන සිදුවීම් කීපය ගැන. ඉතින් ඇත්තටම අපි දන්නවා පහුගිය කතාවේ දෙවනිම කොටසේ 1132 කොටසේ අපි දැක්කා රදීෂ් යනවා ලිහිණිට මල් පොගුරක් දෙන්න. ඉතින් මෙන්න මේ යන ගමන අතරතුරේදී රදීෂ් දකින්නවා අනිත් යාළුවෝ ටික ඇවිල්ලා ඒ වැඩේ කඩාකප්පල් කරන හදනවා. ඉතින් මේ වෙලාවේදී රදීෂ් කරන්නේ අර මල් පොකුර කැලේක ගහක් යට හංගලව යනවා. ඉතින් ඒ නිසා එතකොට එතෙන්ට ආපු ලිහිණි දකිනවා මේක මොකක් හරි හැංගුවා කියලා. හැබැයි ලිහිණි මේක මල් පොකුරක්ම හැංගුවා කියලා දන්නේ නැහැ. හැබැයි මේ වෙනකොට ඒ ලීක් වුණු කොටසේ, ඒ කියන්නේ පහුගිය කොටසේ ජීවකයේ විකාශනය වුණු කොටසේ ලිහිණි එතෙන්ට ගිහිල්ලා ඒ හංගපු දේ අරගන්නවා. ඉතින් අරගෙන බලනකොට මේක මල් පොකුරක්. ඉතින් ඇත්තටම ඔන්න ඔය වගේ සුඳුරු කතාන්දරයක් තමයි ඉස්සරහට ඒ වගේම අපිට බලන්න බැරි වුණු කොටසේ විකාශනය වුණේ. ඉතින් ඒ නිසා අපි හැමෝම ප්‍රාර්ථනා කරන්න ඕනේ අපිට ආයෙමත් දෙවනිම ඒ වගේම සංගීතේ බලන්න පුළුවන් වෙන්න වගේම අපේ ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ඒ වගේම වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ල ප්‍රමාණයක් ඉන්න ටීවී දෙරණ නැවත යථාර්ථත්වයට පත් කරගන්න හැකියාව ලැබේවා කියලා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න ඕන. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැතු බාර සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඕල් කියන බටන් එක දාලා බෙල් ලකුණ ඔබලා තියාගෙන ඉන්න. අපි මේ පිළිබඳව දෙවනිම සංගීතය ඒ වගේම ටීවී දෙරණ පිළිබඳව ඒ වගේම රටේ ලෝකෙ වෙන තත්ත්වයන් පිළිබඳව අනිවාර්යයෙන්ම ඔබව දැනුවත් කරනවා. නිරන්තරයෙන්ම සියලු දෙනාටම සුබ දවසක්.